පොඩි මේ රාමදාන් කාලේ ඔයාලා කොට දෙනෙක් කැමති මටන් කරි එකක්. එහෙම නැත්නම් එළුමස් කරි එකක් හදන හැටි තමයි මම ඔයාලට කියලා දෙන්න හදන්නේ. මුලින්ම කියනෝනේ මම එළුමස් කන කෙනෙක් නෙමෙයි. නමුත් එළුමස් රසට උයන කෙනෙක් ගැන මම දන්නවා. ඒ මගේ හොඳ යාළුවෙක්. ඉතින් මම එයාට කිව්වාද මට උදව් කරන්න කියලා මේ කරි එක ඔයාලට හදන්න පෙන්නන්න කොහොමද කියලා. ඉතින් මුලින්ම කරන්න තියෙන්නේ එළුමස් මේ විදිහට පොඩි කෑලි කපලා හොඳට හොද ගන්න එක. එළුමස් කෑලි පොඩියට කපන තරමට ඒ එළුමස් වල තියෙන රස හොඳට අපේ තියෙන ස්පයිසස් වල රස හොඳට එළුමස් වලට දැනෙනවා. මුලින්ම මිරිස් කුඩු අපි පාවිච්චි කරනවා. මේක අපි කබලේ බැද ගන්න ඕනේ. ඒ නිසා මේකට මිරිස් කුඩු හැඳි 2ක් 3ක් විතර වෙන්න ඔයාගේ සැර කරන රස ප්‍රමාණය අනුව මේකට මිරිස් කුඩු ටිකක් පාවිච්චි කරන්න පුළුවන්. මේක අපි කබලේ බැද ගන්න ඕමනා නිසා මේක ඒ වගේ භාජනයකට දාගන්නවා. මේ වෙලාවේ මගේ යාළුවා මිරිස් කුඩු ටිකක් වැඩිපුර පාවිච්චි කරනවා. එයා ගාව කාශ්මීරි චිලි තිබිච්ච නිසා කාශ්මීරි චිලි පොඩ්ඩකුත් අපි එකතු කරගත්තා. නමුත් මේකට කාශ්මීරි චිලි කියන එක අවශ්‍ය නැහැ. ඔයාලා ගාව තියෙන සාමාන්‍ය මිරිස් කුඩු හොඳටම ඇති මේ කරි එක හදාගන්න. කාශ්මීරි චිලි වලින් වෙන්නේ සැර චුට්ටක් අඩුයි. නමුත් වර්ණය ගොඩක් වැඩි වෙන එක. ඉතින් අර ඒක හොඳට බැදුනට පස්සේ හොඳ තද රතු පාටක් එහෙම නැත්නම් කළු පාටක් එන නිසා තමයි කාශ්මීරි චිලි පාවිච්චි කරන්නේ. ඉතින් මිරිස් ටික මේ විදිහට හොඳට කබලේ බැද ගන්න. ටිකක් තද පාටක් වීගෙන එනකොට සුවඳ දැනීගෙන එනකොට මේ වෙලාවේ අපි ඒකට එකතු කරගන්න ඕන අපේ තුන පහ ටික. මේ වෙලාවේ බැදපු තුන පහම තමයි පාවිච්චි කරන්නේ. චුට්ටක් විතර අර ස්පයිසස් ටික පොඩ්ඩක් අර සුවඳ පොඩ්ඩක් ගන්න. නැත්නම් රෝස්ටඩ් කරි පවුඩර් ගොඩක් වෙලා ආයි කබලේ බැද ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් අර මිරිස් එක ආයි එකතු වෙලා සුවඳ ගන්න තමයි ඒ දේ කරන්නේ. අද මටන් කරි එක හදන්නේ ප්‍රෙෂර් කුකර් එකක. පළවෙනි අදියර ප්‍රෙෂර් කුකර් එකක තමයි හදන්නේ. ඒකට කපාගත්තු මේ අමුද්‍රව්‍ය ටික දාගන්න ඕන. අපි බීලියුණු ගෙඩි පොඩි සාමාන්‍ය සයිස් එකේ බීලියුණු ගෙඩියක් පාවිච්චි කරනවා. ඊට පස්සේ කරපිංචා පාවිච්චි කරනවා. රම්පේ පාවිච්චි කරනවා. අමු මිරිස් පාවිච්චි කරනවා. පොඩියට කපාගත්තු අමු මිරිස්. ඊට පස්සේ තලාගත්තු සුදු ලුණු සහ ඉඟුරු පේස්ට් එක පාවිච්චි කරනවා. මේ ඔක්කොම අපි කරන්නේ ප්‍රෙෂර් කුකර් එකට දාගත්තු එක. ඊට පස්සේ අර කබලේ බැදගත්තු මිරිස් 3-5ත් අපි මේකට මේ වෙලාවේ එකතු කරගන්නවා. ඊට පස්සේ පොඩි කුරුඳු කෑල්ලක්, කහ කුඩු ස්වල්පයක්, රස පදමට ලුණු, කර්දමෝම්, කරාබු නැටි වර්ග දෙකෙම 3-4 වගේ වෙන එකතු කරගන්නවා. ඊට පස්සේ සියඹලා පොඩ්ඩක් අපි එකතු කරගන්නවා. එකතු කරගෙන හොඳින් අතින් මේක අනා ගන්න මේ මිශ්‍රණය. මේ අපි දාගත්තු ලුණු ටික සහ 3-5 මිරිස් හොඳට මේ මස් එකේ එකතු වෙන්න හොඳින් අනා ගන්න. මේ වෙලාවේ කරන්නේ අතර පොඩ්ඩක් අරගෙන, මොකද අතේ තමයි හොඳම තුන පහ ටික දැන් වැඳිලා තියෙන්නේ. කොහොමත් මේකට වතුර චුට්ටක් අවශ්‍ය නිසා සාමාන්‍යයෙන් අපි ලංකාවේ කරන දෙයක් තමයි අත චුට්ටක් හොදලා එහෙමම අපි අපේ කරි එකට එකතු කරගන්නවා. ගම්රිස් පොඩ්ඩකුත් දාගන්න. මෙතන ගම්රිස් අපිට වේල පහින් දාලා අතින් අනා ගන්න අමතකුණා. ඒ නිසා ගම්රිස් අපි අන්තිමට එකතු කරගන්නේ. ඔයාලා ලුණු මිරිස් කුඩු ඒ ඔක්කොම එකතු කරගන්න වෙලාවේ ගම්රිස් එකතු කරගෙන හොඳින් අතින් අනා ගන්න. අනාගෙන ප්‍රෙෂර් කුකර් එකේ තියෙන වහලා අපි මේක තියන්න ඕන හොඳට ඉදෙන්න. ඒකට ඔයාලට තියෙන විසිල් එකක් වදින ප්‍රෙෂර් කුකර් එකක් නම් විසිල් 4ක් 5ක් අතර විසිල් 4ක් හෝ 5ක් අතර විසිල් වදිනකම් ඔයාලට පුළුවන් ප්‍රෙෂර් කුකර් එක ලිප උඩ තියාගන්න. තියෙන ප්‍රෙෂර් එක චුට්ටක් අයින් කරලා ඉවර වෙලා අපි මේ භාජනය අරලා බලමු. ඔයාලට පේනවා මේ මටන් එකේ අර කටු එහෙම පෑදෙනකම්ම මේක හොඳට දැන් ඉදිලා තියෙන්නේ. අපි අනවශ්‍ය විදිහට වතුර එකතු කරගත්තේ නැහැ මේකට. මේ තියෙන්නේ මස්සල තියෙන වතුර සහ අර එකතු කරගත්ත වතුර පොඩ්ඩ විතරයි.
මටන් වල තියෙන කටු එහෙම හොඳට පෑදෙන තරමට හොඳටම ඉදිලා කෑලි තව චුට්ටක් විතර පොඩි වෙලා තියෙන්නේ. දැන් අපි මේක එකතු කරගන්න ඕනේ අපේ තෙම්පරාදුවට. ඉතින් තෙම්පරාදුව අපි වෙනම භාජනයක ලෑස්ති කරගත්තා. ඒකට පොල් තෙල් පාවිච්චි කරනවා අපි. පොල් තෙල් ටික හොඳින් රත් වීගෙන එනකොට අබ පොඩ්ඩක් එකතු කරගන්නවා. ඊට පස්සේ සූදුරු චුට්ටක් විතර එකතු කරගන්නවා. මේ අවස්ථාවේදී තලාගත්තු ඉඟුරු සුදුලුණු ටිකක් එකතු කරගන්නවා. ඉතින් මේ දේවල් දාදී හිතා ගන්න පුළුවන් රස කොහොමද කියලා. ඊට පස්සේ අපි රම්පේ කරපිංච ටික එකතු කරගන්නවා. මොකද අපි මේක මස් එක තැම්බෙද්දිත් මේ දේවල් දැම්මා. දැන් අපි තෙම්පරාදුවරත් මේ දේවල් එකතු කරගන්නවා. ඒ වගේම බීලුණු ගෙඩි භාගයක් විතර තව අපේ මේ තෙම්පරාදුව හදාගන්න අපි එකතු කරගන්නවා. මේ ටික හොඳින් තෙලෙන් ටෙම්පරාදු වෙන්න දෙන්න. ලුණු වල වතුර පිට වෙලා සොෆ්ට් වෙනවා. ඒ වෙලාවේ තමයි හොඳ සුවඳක් මොකද ඉංග්‍රීසි සුදුලුණු පාවිච්චි දාපු නිසා හොඳ සුවඳක් එනවා. මේ වෙලාවේ ඉංග්‍රීසි සුදුලුණු කර වෙන්න ඉස්සෙල්ලා සුවඳ එන වෙලාවේ අපි තඹගත්තු එහෙම නැත්නම් උයාගත්තු මටන් ටික ඒ ඉස්මත් එක්කලම අපේ ටෙම්පරාදු කරන භාජනයට දාගන්න ඕන. ඊට පස්සේ ප්‍රෙෂර් කුකර් එකේ තවත් තියෙනවා අපේ ස්පයිසස් වල ඒ රස. ඒ වෙලාවේ ඒකට පොල් කිරි චුට්ටක් දාලා ඒකත් එහෙමම හොදගෙන වගේ පොල් කිරි චුට්ටකුත් මටන් කරට එකතු කරගෙන මේක අපි හොඳට හැඳි ගාලා හින්ද ගන්න ඕනේ Tamanට අවශ්‍ය ප්‍රමාණයට එනකම්. මේ මටන් කරිය හොඳ තික් කරියක් වෙලා හොඳ ග්‍රේවි එකක් රස ග්‍රේවි එකක් එනකම් අපි මේක පොඩ්ඩක් විතර හින්ද ගන්නවා. මෙහෙමම ලිපෝඩ තියලා. ඉතින් මේ තමයි අපේ අන්තිමට හදාගත්තු හොඳට තෙල් බේරෙන මටන් කරි එක. මම කාලා රස දන්නේ නැති වුණාට කාපු හැමෝම රසයි කී කාපු. ඊටමත් රසවත් මටන් කරි එක තමයි මේ.